සිලින්ඩරයට ඡන්ද දුන්න බහුතරයක් UNP පාක්ෂිකයන්ගේ ප්‍රතිපත්ති දර්ශන වැඩපිළිවෙලට ළඟින් යන වැඩපිළිවෙලක් තියෙන සමගි ජන බලවේගෙත් එක්ක. එතකොට ඔවුන්ගේ ඡන්ද ටික අපි ගත්තා නම් අපිට ආණ්ඩුව අපි හිටවන්න පුළුවන් ඉදිරිමැති වෙන්න. අනිල් වික්‍රමසිංහ මහත්තයා දේශපාලනය සමුගන්නේ නැහැ. එතුමා අංචියක් අදින්න බලාගෙන අංචි ප්ලෑන් කරලා ඊට පස්සේ ඉස්සරහට එනවා. අපි තමයි විරුද්ධ පක්ෂය. විරුද්ධ පක්ෂය තමයි අන්නේ 168 ආණ්ඩුව. අපි සජිත් ප්‍රේමදාස මහතාට කරන්නට දෙන්න විදියක් නැහැ. එතුමාගේ සියලු විනෝදාංශ කරා විපක්ෂ නායක හැටියට තවදුරටත් අපේ ඉදිරියේ අපේ අභිමුව තියෙන අභියෝගයේ ඉදිරියේ ඔහුට විපක්ෂ නායකකම දැරීමට තරම් සරල අවස්ථාවක් නෙමෙයි උදා වෙලා තියෙන්නේ. හැමෝම හොරු මල්ලි මම විතරක් හොඳ මිනිහා මල්ලි කියපු රංජන් රාමනායක මහතා නායකත්වයේ දරන පක්ෂයට ඊයේ අපි දැක්කා රුපියල් 2500 ගානේ සල්ලි ගෙවලා මිනිස්සු ගෙන්නුවා කියලා මහා ලොකු චෝදනාවක් එල්ල වෙනවා. ඒක නම් මං හිතන්නේ දෛවයේ සරදමක් වගේ කාරණයක්. කොහොමද අපේ රටේ දේශපාලනේ මෝ හාලා කියන කෑම මං අහන්නේ ඈ. දැන් මේ ජනාධිපතිතුමා එක එක සුද්ධ කරන්නේ නැති විදිහ හොඳද නරකද? සුද්ධ කරන්න ඕනද නැද්ද? දෙන බලය දෙන්න ටිකක් බල සම්පන්න බලය. ඇයි හොඳ බලයක් අවශ්‍යයි මුන් හදපු වැරදි නීති අනිත් පැත්ත ගන්න. පක්ෂ මාරු කිරීම තහනම් කිරීමේ පනත ගේ. හොඳද නරකද? අපිට පාර්ලිමේන්තුවේ වැඩි ඡන්දෙන් මේක දිනවන්න නම් ඔබේ ඡන්දේ මාලිමාවට ඕන වෙනවා.